හෘද සෞඛ්‍ය වැඩි දියුණු කරන, ප්‍රතිශක්තිකරණය වැඩි දියුණු කරන, මානසික ආතතිය අඩු කරන, ස්වභාවික වේදනා නාශකයක් ලෙස ක්‍රියා කරන, පිළිකා වැළැක්වීමට උපකාර කරන අමු ඉඟුරු වලින් නිවසේදීම රසකාරක නොමැතිව අපි ජින්ජර් බියර් එකක් සාදා ගමු. මේ සඳහා අවශ්‍ය කරන දේවල් හා සාධන ආකාරය වීඩියෝවේ සඳහන් කර ඇත. නිරෝගීමත් ජීවිතයකට සුබ ප්‍රාර්ථනා කරන අතරම වීඩියෝව හොඳ නම් සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් එකක් දමන්න, ඔබගේ අදහස් කමෙන්ට් කරන්න. දිගටම වීඩියෝව බලන මෙන් ආරාධනා කරනවා.